Kalyan Popular Award 2025. ඉතින් මාත් එක්ක දැන් එකතු වෙලා ඉන්නේ සාරංග මාමා. ඉතින් ආයුබෝවන් මාමා. ආයුබෝවන්. මාමේ අද මේ සම්මාන රාත්‍රිය ගැන මොකද හිතෙන්නේ? හරිම සතුටුයි අපේ ක්ෂේත්‍රයේ වගේම අනිකුත් ක්ෂේත්‍ර ගණනාවක ජනප්‍රිය කාණ්ඩයේ ඉන්න අය සම්මාන ලබා ගන්නා දවසක්. ඉතින් ඕනම ක්ෂේත්‍රයක ප්‍රගමනයට සම්මාන හුඟක් බලපානවා. ඉතින් ඒ නිසා බොහොම සතුටුයි අද මේ සම්මාන රාත්‍රියේදී අනිත් එක අපේ ක්ෂේත්‍රයේ සියලු දෙනා මුණ ගැහෙන්නත් අවස්ථාවක් ලැබෙනවා. හරි සතුටු දවසක්. ජනතා ආදරය ගොඩක්ම තියෙන අයට තමයි අද දවසේ මේ සම්මාන ලැබෙන්නේ. ඒ ගැන මාමට මොකද හිතෙන්නේ? ඔව්, අපේ ක්ෂේත්‍ර රැඳී පවතින්නේ ඒ ජනතා ආදරයත් එක්ක තමයි. ඒගොල්ලෝ ආදරයෙන් අපේ නිර්මාණ වැළඳ ගන්න නිසා තමයි අපේ ක්ෂේත්‍රයට පැවැත්මක් තියෙන්නේ. ඉතින් ඒ අයගේ ආදරය මේ සම්මානයක හැඩයකින් අපේ අතට පත් වෙන දවසක්. ඉතින් ඒ නිසා ඒක ඒ ප්‍රේක්ෂකයන්ට වගේම අපිටත් හරිම සුවිශේෂී. ඉතින් අපි මේ වෙලාවේ දිනක්ෂි නැන්දා වගේම චුංගිවත් මතක් කරමු නේද? ඔව්, අද දැන් උදේ අපිත් එක්ක ඉඳලා දැන් අද නම් එක්කන් ආවේ නැහැ. ඉතින් එයත් හරි එයාටත් ගොඩාක් ආදරේ පිරිසක් අපි වටා රොක් වෙලා ඉන්නවා. ඉතින් හරි සතුටුයි. ඉතින් පින්න ප්‍රොඩක්ෂන් අපි සුබ පතනවා මාමගේ ඉදිරි වැඩ කටයුතු ඔක්කොම සාර්ථක වෙන්න කියලා. බොහොම ස්තුතියි..